සුබ සන්ධ්‍යාවක්. ඔබ එක්වන්නේ සවස 6:30 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය සමකෙත්. මම නජිත් මාතරකේ. මම ගයා ලක්රුවනි. අවධානය යොමු කරමු ප්‍රධාන පුවත් සිරස්තල වෙත. ඒකී හා සුරක්ෂිත රටකට ව්‍යවස්ථා වෙනසක් අත්‍යවශ්‍යයි. සෞභාග්‍ය දැක්ම පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරමින් ජනපති අවධාරණය කරයි. නිර්වන් හතරක් දැයට අහිමි කළ ගුවන් අනතුර ප්‍රතිත්‍රස්ත පනත අහුසි. රටේ සුරක්ෂිත භාවය, ස්වෛරී භාවය, ස්ථාවරත්වය සහ ඒකීය භාවය ආරක්ෂා කර ගැනීමට පවතින ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ වෙනස්කම් සිදු කිරීම අත්‍යවශ්‍ය බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා පවසනවා. සෞභාග්‍ය දැක්ම ප්‍රතිපත්ති ප්‍රකාශය පාර්ලිමේන්තුවේ සභාගත කරමින් ජනාධිපතිවරයා අවධාරණය කළේ දේශපාලන සංස්කෘතියේ ප්‍රබල වෙනසක් අපේක්ෂා කරන ජනතාව රජුන් තනන්නන්ගේ දේශපාලන භූමිකාවට තිත තබා ඇති බවයි. අටවන පාර්ලිමේන්තුවේ සිවවන සැසිවාරය ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ ප්‍රධානත්වයෙන් අද පෙරවරුවේ ආරම්භ වුණා. ත්‍රස්ත ප්‍රහාර හමුවේ අනාරක්ෂිත වූ රට නැවත සුරක්ෂිත කිරීම, ආර්ථික වශයෙන් වැටුණු රට නැවත ගොඩනැගීම වගේම 2029 දශකයේ අභියෝග ජයගනිමින් දියුණු ජාතියක්, දියුණු රටක් බවට පරිවර්තනය කිරීම සඳහා සියලු මහජනතාවගේ, සියලු මහජන නියෝජිතයන්ගේ සහය ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා හත්වන විධායක ජනාධිපතිවරයා ලෙස පත්වීමෙන් අනතුරුව ප්‍රථම වතාවට පාර්ලිමේන්තුව අමතමින් අද ඉල්ලා සිටියා. එසේම සඳහන් කළ යුතුයි ආචාර වෙඩිමුර අස්වාරෝහක පෙළපාලි ආදී අනවශ්‍ය වියදම් කපා හරිමින් ජනතාවට බරක් නොවි අභිමානවත්ව චාම් ලෙස මෙම උත්සවය පැවැත්වීමට ජනාධිපතිවරයා උපදෙස් ලබා දීමත් විශේෂත්වයක්. එසේම සඳහන් කරන්නට ඕනි මෙරට ඉතිහාසයේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙකු නොවු ජනාධිපතිවරයෙකු ප්‍රථම වතාවටයි මේ ආකාරයෙන් අද පාර්ලිමේන්තුව අමතනු ලැබුවේ. අද පෙරවරු 9:35ට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා පාර්ලිමේන්තුවට පැමිණියා. ඉදිරි දොරටුවේ පියගැට පෙළ අසලදී ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා සහ එම මැතිනිය පිළිගනු ලැබුවේ කථානායක කරු ජයසූරිය මහතායි. අනුතුරුව වේත්‍රධාරීවරයා සහ පාර්ලිමේන්තු ලේකම් මණ්ඩලය සමග කථානායකවරයා එක්වයි ජනාධිපතිතුමා පාර්ලිමේන්තුවට කැඳවාගෙන ගියේ. පාසල් දැරියන් ජයමංගල ගාථා ගායනා කිරීමෙන් අනුතුරුව ජනාධිපතිතුමා පාර්ලිමේන්තු සංකීර්ණයට ඇතුළු වුණා. එක්දාස් නවසිය 48 වසරේ සිට මේ දක්වා පාර්ලිමේන්තු සැසිවාර 50ක් පවත්වා තිබෙනවා. පාර්ලිමේන්තු සැසිවාරයක් ආරම්භ කරන විට පැවැත්වෙන ආචාර වෙඩිමුර අශ්වාරෝහක පෙළපාලි ඇතුළු සාම්ප්‍රදායිකව සිදු කරන අංග රැසක් ජනපති උපදෙසින් මෙවර නතර කර තිබුණා. ඒ මහජන මුදල් නාස්තිය නැවැත්වීමේ අරමුණින්. අතිගරු ජනාධිපතිතුමා කථානායකවරයා වේත්‍රධාරීවරයා සහ පාර්ලිමේන්තු ලේකම් මණ්ඩලය සමග පෙරවරු 10ට පමණ ජනාධිපතිවරයා පාර්ලිමේන්තු සභාගර්භයට පැමිණ අසුන් ගත්තා. රටේ භූමිය හෝ භෞතික සම්පත් කිසිවිටකත් අන්සතු නොකරන බවට ජනාධිපතිවරයා ප්‍රථම වතාවට පාර්ලිමේන්තුව අමතමින් ප්‍රතිඥා දුන්නා. මේ උත්තරීතර සභාවේ අසුන්ගෙන සිටින ඔබ කුමන පක්ෂයකට අයිති වුණත් අප සියලු දෙනාගේම මූලික වගකීම වන්නේ මේ රටේ ජනතාවගේ සුබසිත වෙනුවෙන් ක්‍රියා කිරීමයි. මගේ පියාගේ වැඩිමල් සොහිරා ඩී.එම්. රාජපක්ෂ මැතිතුමා තමන්ගේ දේශපාලන ගමන ආරම්භ කළේ 1936 දී රාජ්‍ය මන්ත්‍රණ සභාවේ හම්බන්තොට ආසනය නියෝජනය කරමින්. 1945 දී සිදු වූ ඔහුගේ අභාවයෙන් පසු හම්බන්තොට ජනතාව මගේ පියා ඩී.ඒ. රාජපක්ෂ මැතිතුමාව
රාජ්‍ය මන්ත්‍රණ සභාවට තෝරා ගත්තා. එතෙන් පටන් මේ වනතුරු ගිරුවාපත්තුවේ පිටිසර ගම්මානයක් වූ මැදමුලන මූලාශ්‍ර කරගත් පරම්පරා තුනක රාජපක්ෂවරු ඡන්දයෙන් පත් වූ මහජන නියෝජිතයන් ලෙස සේවය කොට තිබෙනවා. මන්ත්‍රීවරු, නියෝජ්‍ය ඇමතිවරු, කැබිනට් ඇමතිවරු, නියෝජ්‍ය කතානායකවරේ, කතානායකවරේ, විරුද්ධ පක්ෂ නායකේ, අගමැතිවරේ පමණක් නෙවෙයි ජනාධිපතිවරු දෙදෙනෙක්ම අප ගැන විශ්වාසය තැබූ මේ රටේ පොදු මහජනතාව විසින් තෝරාපත් කරගෙන තිබෙනවා. එදා රුහුණේ සිංහයා වශයෙන් හැඳින්වූ ඩී.එම්. රාජපක්ෂ මැතිතුමා පාර්ලිමේන්තුවට පැමිණි මුල් දිනේ සිටම කුරහන් පැහැය ඇති සාටකයක් පළඳ සිටියා. එම සාටකේ නෙතුමා සංකේතවත් කළේ ගිරුවාපත්තුවේ කුරකන් ගොවියන්වයි. එතුමාගෙන් පසු පාර්ලිමේන්තුව නියෝජනය කළ රාජපක්ෂ පවුලේ අනෙකුත් සමාජිකයන් සියලු දෙනාමත් මේ කුරහන් සාටකය පැළඳ සිටියා. මා ඒ සාටකය අඳින්නේ නැතිවත් මා නියෝජනය කරන්නේ කුරහන් සාටකයෙන් සංකේතවත් කරන ගැඹුරු දර්ශනයමයි. ගරු කතානායකතුමනි, මේ අවස්ථාවේදී සෞභාග්‍ය දැක්ම ප්‍රතිපත්ති ප්‍රකාශය සභාගත කරනවා. මට ඡන්දේ දුන් ජනතාවට අවශ්‍ය වුණේ මේ රටේ දේශපාලනික සංස්කෘතියේ ප්‍රබල වෙනසක් කරන්නටයි. විශේෂයෙන්ම ජාතිවාදය මත පදනම් වූ දේශපාලන න්‍යායපත්‍ර ජනතාව ප්‍රතික්ෂේප කළා. තවදුරටත් රජුන් තනන්නන්ගේ භූමිකාව රඟපාමින් රටේ දේශපාලනය හසුරවන්නට කිසිවෙකුට ඉඩ නොතබන බව ජනතාව ඔප්පු කළා. මා ආරාධනා කරනවා අදාළ දේශපාලකීන්ට මේ යථාර්ථය තේරුම් ගන්න කියා. පසුගිය කාලයේ පටු දේශපාලන අරමුණු මුල් කරගෙන කළ දේශපාලනය දැන්වත් පසෙකලා ජාතීන් අතර ભેද වපුරවනවා වෙනුවට එකට එක්වී ජාතිය ගොඩනැගීමේ කාර්යය සඳහා එකතු වෙන ලෙස මා ඉල්ලා සිටිනවා. අපේ රටේ උත්තරීතර විරස්තාවට අනුව මගේ දුර කාලය තුල රටේ ඒකීයභාවය ආරක්ෂා කරන බවත් බුද්ධ ශාසනය සුරක්ෂිත කොට පෝෂණය කරන බවත් එසේම ඕනෑම පුරවැසියෙකුට තමන් අභිමත ආගමක් ඇදහිීමේ නිදහස සෑම විටම සුරකින්න බවත් මෙහිදී ප්‍රකාශ කරන්නට කැමැති. මෙහිදී වැඩිදුරටත් පාර්ලිමේන්තුව ඇමතු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා අපට ලැබී ඇති තනතුරු වරප්‍රසාදයන් නොව වගකීම් බව අප සියලු දෙනාම මතක තබා ගත යුතුයි. අපේ ප්‍රතිපත්ති නතර ජාතික ආරක්ෂාවට ඉහළම ප්‍රමුඛත්වයක් හිමි වෙනවා. අපේ මෞබිම ත්‍රස්තවාදයෙන්, අන්තවාදයෙන්, පාතාල ක්‍රියාකාරකම් වලින්, සොරබියෙන්, කප්පම් කරුවන්ගෙන්, කාන්තා හා ළමා හිංසනයෙන් තොර සුරක්ෂිත රටක් කරන්නට අවශ්‍ය සියලු පියවර ගන්නට කටයුතු කරනවා. අපේ මූලික අරමුණ සතුටින් ජීවත් වන පවුලක් ආණ්ඩුවේ වැඩපිළිවෙල ගැන ජනතාවගේ ප්‍රතිචාරය සොයා බැලීමට ඡන්දයක් එනතුරු බලා සිටින්නට අවශ්‍ය නැහැ. පසුගිය දිනවල අපි ව්‍යාපාරික ශාස්ත්‍රයට ලබා දුන් බදු සහනවලින් යම් ප්‍රතිශතයක් ඔවුන් විසින් ජනතාවට ලබා දිය යුතුයි. ඒ අනුව බදු අඩු කළ සෑම භාණ්ඩයකම හා සේවාවකම යම් මිල අඩුවීමක් අපි බලාපොරොත්තු වෙනවා. ජනතාව දුප්පත් වීමට හේතු වටහාගෙන ඒවාට විසඳුම් සැපය යුතුයි. අපේ ඉලක්කය ලංකාව සංවර්ධිත රටක් බවට පත් කිරීමයි. එමෙන් මෙය සුරක්ෂිත සාමකාමී රටක් විය යුතුයි. දූෂණ ක්‍රියාවල යෙදෙන්නන්ට එරෙහිව තරාතිරම නොතකා අප නීතිය කඩිනමින් ක්‍රියාත්මක කරනවා. අද බොහෝ රටවල් රාජ්‍ය අංශයේ කාර්යක්ෂමතාවය ඉහළ දැමීමට තාක්ෂණයේ විසඳුමක් ලෙස යොදාගෙන තිබෙනවා. ඒ හරහා සැමට සමාන අවස්ථා ලබා දෙන්නටත් පුළුවන්. 2005-2014 කාලේ මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමාගේ රජය ලංකාව දකුණු ආසියාවේ ආර්ථික කේන්ද්‍රස්ථානය ලෙස දියුණු කරන්නට සැලසුම් කළා. ඉදිරි දශකය තුළ ශ්‍රී ලංකාවේ කෘෂිකර්මාන්තය මුළුමනින්ම කාබනික පොහොර භාවිතයට යොමු කිරීම සඳහා අවශ්‍ය කරන සැලසුම් අපි සකස් කළ යුතුයි. කෘෂි නිෂ්පාදන ප්‍රතිඅපනයනය සම්පූර්ණයෙන්ම නතර කිරීමට මේ වෙන විට නියෝග දී තිබෙනවා. රටක් වශයෙන් අපට ඇති වටිනාම සම්පත අපේ අනාගත පරපුරයි. ඒ නිසා මානව සම්පත් සංවර්ධනය අපේ රජයේ මූලික වගකීමක් ලෙස අපි හඳුනාගෙන තිබෙනවා.
කාර්මික සහ තාක්ෂණික විද්‍යාල පද්ධතිය ශක්තිමත් කළ යුතුයි. ලංකාවේ සෑම පාසලකම ඉංග්‍රීසි භාෂාව ඉගැන්වීම පහසුකම් දියුණු කිරීමටත් ඒ සඳහා අවශ්‍ය ගුරුවරුන් අනුයුක්ත කිරීමටත් විශේෂ ක්‍රමවේදයක් අපි හඳුන්වා දෙනවා. සියලුම විශ්වවිද්‍යාල ජාත්‍යන්තර වශයෙන් තම ශ්‍රේණිගත කිරීම් වලින් ඉහළට පැමිණීම සඳහා කෙටි කාලීන හා දීර්ඝ කාලීන සැලසුම් සකස් කළ යුතුයි. නිදහසින් වසර 70කට පසුවත් අපව හඳුන්වනු ලබන්නේ දියුණු වෙමින් පවතින රටක් ලෙසයි. සැබවින්ම දියුණු රටක් වීමට නම් අපි ඒ සඳහා ඇති අවස්ථා හඳුනාගත යුතුයි. ලෝක ආර්ථිකයේ බල කේන්ද්‍රය ආසියාව දෙසට නැඹුරු වීමින් පවතිනවා. ඒ නිසා අපේ දේශීය ව්‍යවසායකයන් ආසියානු කලාපය තුළ නව වෙළඳ පොළවල් සොයා යෑමට දිරිගන්වනවා. 21 වෙනි සියවස හඳුන්වනු ලබන්නේ දැනුම කේන්ද්‍රීක शतवर्षयक लेसाय कृत्रिम बुद्धि आर्टिफिशियल इंटेलिजेंस जैव ताक्षणे बायोटेक्नोलॉजी रोबो विद्याव रोबोटिक्स 3D मुद्रणे आईओटी इंटरनेट ऑफ थिंग्स वेनी अति नवीन ताक्षणयान लोके विनाश करमिन तिबेनवा गरु कथानायक तुमनी अपे रट सुरक्षिततावे ස්වෛරී භාවය තාවර භාවය හා ඒකීය භාවය ආරක්ෂා කර ගැනීමට නම් දැනට පවතින ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ යම් වෙනස්කම් සිදුවිය යුතුමයි. වර්තමාන මැතිවරණ ක්‍රමේ වෙනස්කම් අවශ්‍ය වෙනවා. ඉලක්කම් වලින් මැතිවරණ ජයග්‍රහණ වාර්තා කළ හැකිවද පැහැදිලි තීන්දුව තීරණගත නොහැකි අන්තවාදයේ බලපෑමට නිරන්තරයෙන් යටපත්වන අස්ථාවර පාර්ලිමේන්තුවක් රටකට සුදුසු නැහැ. ජනතා පරමාධිපත්‍ය තහවුරු වන ප්‍රබල විධායකයක් විවස්ථා දායකයක් සහ ස්වාධීන අධිකරණයක් ස්ථාපිත කිරීම විවස්ථා වෙනසක් තුලින්ම විසඳාගත යුතුයි. අප මැදිස්ත්‍ව විදේශ ප්‍රතිපත්තියක් අනුගමනය කරනවා. නමුත් කිසිම විටක අපට අපේ ස්වාධීනත්වය පාවා දෙන්නට බෑ. රාජ්‍යතාන්ත්‍රික සමතතාවලදී හෝ ජාත්‍යන්තර ගනුදෙනුවලදී කිසිදු විදේශ රටක් හමුවේ දනින්න වැටෙන දේශීය අභිමානය සුරකින්න ගෞරවාන්විත පාලනයක් අපි ස්ථාපිත කරනවා විශේෂයෙන්ම ආර්ථික වැදගත්කමක් තිබෙන අපේ භූ ප්‍රදේශ හෝ භෞතික සම්පත් කිසිවිටකත් වෙනත් රටවල් සතු නොකිරීම අපේ ප්‍රතිපත්තියයි ශ්‍රී ලාංකීය ජාතිය ජාත්‍යන්තර වශයෙන් පිළිගැනීමක් ඇති අභිමානවත් ජාතියක් බවට පත් කිරීම මගේ අභිලාෂයයි ඒ අරමුණ කරා යන ගමනේදී ජාතියක් ලෙස එක්ව ක්‍රියා කිරීමෙන් අප හමුවේ ඇති සියලු අභියෝග ජය ගන්නට පුළුවන් මම මගේ රටට ආදරය කරනවා මම මගේ රට ගැන ආඩම්බර වෙනවා මට මගේ රට ගැන දැක්මක් තිබෙනවා ඉතිහාසයේ විසින් වත්මන් පරපුර මත පවරා ඇති ඓතිහාසික වගකීම බාර ගන්නට මා සමග එක්වන මෙන් ඔබ සියලු දෙනාගේම මා ඉල්ලා සිටිනවා ඔබ සියලු දෙනාටම ස්තුති තෙරුවන් සරණ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා අනුතුරුව පස්වරු 1 දක්වා පාර්ලිමේන්තුව කල් තැබුවා අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා ඇතුළු මැති ඇමතිවරුන් එක්සත් ජාතික පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස යන මහතුරුන් ඇතුළු මන්ත්‍රීවරුන් රාජ්‍ය තාන්ත්‍රික නිලධාරීන් රජයේ ඉහළ පෙළේ සියලු නිලධාරීන් ඇතුළු ආරාධිතයන් 600කට වැඩි පිරිසක් මෙම චාම් අභිමානවත් උත්සවයට එක්ව සිටියා අනුතුරුව පැමිණ සිටි පිරිස සඳහා පාර්ලිමේන්තු මන්ත්‍රී භෝජනාගාරයේදී තේපැන් සංග්‍රහයක්ද පැවැත්ුණා සම්ප්‍රදාය අනුව යමින් පැවතු තේපැන් සංග්‍රහයට පාර්ලිමේන්තුව නියෝජනය කරන සියලු පක්ෂවල මන්ත්‍රීවරුන් සහභාගී වූවද ජනතා විමුක්ති පෙරමුණේ මන්ත්‍රීවරුන් එහිදී දක්නට ලැබුණේ නැහැ ඒ ප්‍රකාශය තිබෙන ප්‍රායෝගිකතාවය අපි දකිනවා පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් ඇමතිවරුන් වශයෙන් ඒ නිසා අපිට සහතිකයි රට හරිමඟට දැන් යනවා කියලා ප්‍රබල ආරම්භයක් දෙන්නට කටයුතු කරන බව පේනවා. ඒකට සරිලන ඒකට හරියන කණ්ඩායමක් තෝරා ගැනීමත් මේ වෙනකොට යම් මට්ටමකට වෙලා තියෙනවා වෙමින් පවතිනවා. දේශපාලනික සමාජ ආර්ථික වැඩපිළිවෙල ඉදිරියට ගෙනියන්නට හොඳ අත්විවරමක් දාන්න රාජාසන කතාව ප්‍රායෝගිකව බිමේ යථාර්ථයක් කරගන්නට කටයුතු කරන වැඩපිළිවෙලක් අපි දකිනවා. මේ අද ජනාධිපති තුමන් විසින් කරන ලද ප්‍රතිපත්ති ප්‍රකාශනය ඉතාම සාරගර්භ ඒ වගේම ඉතාම සරල ක්‍රියාත්මක කළ හැකි ක්‍රියාත්මක කළ යුතු ප්‍රකාශයක් හැට මේ අවස්ථාවේදී හඳුන්වන්න පුළුවන් එතුමාට ශක්තිය දෙන පාර්ලිමේන්තුවක අවශ්‍යතාවයත් මේ ප්‍රකාශය තුළ ගැබ්බෙලා තිබ්බා. නාස්තිය දූෂණය පිටු දැකීමේ බොහොම දැවැන්ත චේතනාවෙන් අතිගරු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා ජයග්‍රහණ කරපු මොහොතේ ඉඳලා වැඩ ආරම්භ කරා වගේම අද වෙනකොට මම හිතන්නේ තවත් හොඳ ආදර්ශයක් පාර්ලිමේන්තු ඉතිහාසෙම ලබා දුන්නා වගේම කළුතර දිස්ත්‍රික්කයේ මන්ත්‍රීවරු හැටියට අපේ පූර්ණ සහයෝගය අපි ලබා දෙනවා.
මේ ප්‍රතිපත්ති ප්‍රකාශනය ගැන කණ්ඩායමක් හැටියට සියලුම අපේ එක්සත් ජාතික පෙරමුණේ පක්ෂ සමග මන්ත්‍රීවරු එකතු වෙලා අද හවස සාකච්ඡාවක් කරනවා. ඒ රැස්වීමේදී අපි තීරණය කරනවා ප්‍රතිපත්ති ප්‍රකාශනයේ සම්බන්ධයෙන් අපේ මතය මොකක්ද කියන එක. රටේ ඉදිරි ගමනට විශාල පිටුවහලක් වෙන අදහස් ගණනාවක් මේ රාජ්‍යයන් කතාව ගැබ්බෙලා තිබුණා. සෞභාගයේ දැක්ම තුළ අලුත් රටක් ගොඩනැගීමට කඩා වැටුණු ආර්ථිකය පණ ගන්න කඩා වැටුණු දේශපාලන විශ්වාසයේ රටේ යලි ස්ථාපිත කරන්න ඒ තත්ත්වයේ ගොඩනැගීම ආරම්භ වෙලා තිබෙනවා. ඒ තවත් ශක්තිමත් කරන්න ජනාධිපතිතුමාගේ අද පාර්ලිමේන්තු ප්‍රකාශය විශාල ශක්තියක් වෙනවා. දේශීය වශයෙන් ආර්ථික පුනර්ජීවනයකට අවශ්‍ය වෙලාවට විශාල ධෛර්යය දෙන නායකත්වයේ ප්‍රකාශයක් බව සඳහන් කරන්න උනේ. මේ සුබපතනවා අලු ජනාධිපතිතුමාටත් අගමැතිතුමාටත් කැබිනට් මණ්ඩලයටත් ආණ්ඩුවටත්. ඒ වගේම අපි බලාපොරොත්තු වෙනවා ජනාධිපතිතුමා සහ මේ ආණ්ඩුව දුන්න පොරොන්දු ඒ ආකාරයෙන් ජනතාවගේ සුබසිද්ධිය සඳහා ඉටු කරයි කියලා. ඒ වගේ අපි සහයෝග ලබා දෙනවා අපි විරුද්ධ පක්ෂයේ වුණත් අපි ජනාධිපතිතුමා සහ මේ ආණ්ඩුව කරන හොඳ වැඩවලට අපි සහයෝගය ලබලා දෙනවා. අපි හැම දෙයකටම විරුද්ධ වෙන ක්‍රියාදාමයක නියලිය යුතු නැහැ. සුදුසු දේවල් වලට විරුද්ධ වෙමින් කටයුතු කිරීම තමයි ආණ්ඩු පක්ෂයක් ලැබුණත් විරුද්ධ පක්ෂයක් ලැබුණත් කටයුතු කළ යුත්තේ. මම ආසාවෙන් ගහන් හිටියා අර BM රාජපක්ෂගේ ඉඳලා ඉතිහාසය ගැන කියපු ටිකයි, සාටකය ගැන කියපු ටිකයි. ඒ ටික නම් ආසාවෙන් අහන් හිටියා. අනිත් ඔක්කොම ඉතින් මීට අවුරුදු 5කට ඉස්සෙල්ලා හිටපු ජනාධිපතිත් කියපු කතාවම වගේ තමයි. මේ රට වෙනුවෙන් ඉදිරිපත් කරපු ප්‍රතිපත්ති ප්‍රකාශය අද කරපු ප්‍රකාශය රට තුන්කල් දකින නායකයෙක් ඉතාම ප්‍රායෝගික වැඩපිළිවෙලක් මේ රටේ ජනතාවගේ ජීවන තත්ත්වයත් රටත් උඩට ගන්න ඉදිරිපත් කරපු වැඩපිළිවෙලක්. අද පස්වරු එකට පාර්ලිමේන්තුව යලි රැස් වුණා. එහිදී පාර්ලිමේන්තුවේ නව තනතුරු පිළිබඳව කතානායක කරු ජයසූරිය මහතා සභාවට දැනුම් දුන්නා. පාර්ලිමේන්තුවේ සභානායක ධුරයේ සඳහා වූ පාර්ලිමේන්තු මන්ත්‍රීගරු දිනේෂ් ගුණරත්න මහතාද ආණ්ඩු පක්ෂයේ ප්‍රධාන සංවිධායක තුමා පාර්ලිමේන්තු මන්ත්‍රීගරු ජොස්ටන් ප්‍රාන්දි මහතාද පත්කොළ ලැබී අතව මේ සභාවට දැන්වනු කැමැත්තෙමි. පාර්ලිමේන්තුවේ විරුද්ධ පක්ෂයේ නායකයා ලෙස ගරු සජිත් ප්‍රේමදාස මැතිතුමා මෙම ගරු සභාව විසින් පිළිගන්නා බව පාර්ලිමේන්තුවට දැනුම් දීමට කැමැත්තෙමි. විරුද්ධ පක්ෂයේ ප්‍රධාන සංවිධායක ලෙස ගරු ගායන්ත කරුණාචලක මහතා පත්කළ ඇති බව මෙම සභාවට දැනුම් දීමට කැමැත්තෙමි. හපුතලේ තඹපිල්ල මාවත ප්‍රදේශයේදී අද උදෑසන සිදු වූ ගුවන් අනතුරකින් ගුවන් හමුදාවේ 4 දෙනෙකු ජීවිතක්ෂයටපත් වුණා. ගුවන් හමුදාවට අයත් Y12 යානයක් අද පෙරවරුවේ හම්බන්තොට වීරවිල ගුවන් හමුදා කඳවුරෙන් ගුවන් ගත කෙරුණා. ඒ නිරීක්ෂණ කාර්යයක් සඳහායි. කෙසේ වුවද පෙරවරු 9:15ට පමණ මෙම යානය හපුතලේ ප්‍රදේශයේදී ඉතා පහතින් පියාසර කරන අයුරු ප්‍රදේශයේ නිවසක සවිකර තිබූ CCTV කැමරාවක මෙලෙස සටහන් වුණා. ගුවන් යානය අනතුරට ලක්වන විට නියමුවන් දෙදෙනෙකු හා ගුවන් හමුදාවේ නිරීක්ෂකයන් දෙදෙනෙකු එහි ගමන් කරමින් සිටියා. පාල පාරේ යනකොට සද්දයක් කරනවා. කොහොම පාත් වෙලාවක් දෙන්නේ. කොහොම වෙලා ගේසල ගාට විදුව. ඊට පස්සේ ගින්දර ආවා. සද්දයක් ආවා ඊට පස්සේ පුපුර. ඒ අනුව ස්කොඩ්‍රන් ලීඩර් WAMBNBV බැද්ද පියාසර ලුතිනන් KMDL කුලතුංග සහාය නිලධාරින් වන සැරයන් DW රංජිත් වසන්ත කුමාර හා LSC හෙට්ටිආරච්චි අය මෙම අනතුරින් ජීවිතක්ෂයටපත් වුණා. කෙසේ වුවද මේ සම්බන්ධයෙන් සුවපැලීම සඳහා ගුවන් හමුදාවෙන් විමර්ශන කණ්ඩායමක් පත් කෙරුණා. මේ සිංදිය සම්බන්ධව පරීක්ෂණ ශ්‍රී ලංකා ගුවන් හමුදාවත් ශ්‍රී ලංකා පොලිසියත් මේ අනුවට කටයුතු කර ඇති බවත් මේ සම්බන්ධව වැඩිදුරටත් ඒ ආයතන ප්‍රධානීන්ගෙන් ලබාගත් තොරතුරු තහවුරු කරනවා අනතුර සම්බන්ධව වැඩිදුර පරීක්ෂණ පවත්වාගෙන බවට. මෙම අවසනාවන්ත සිද්ධිය පිළිබඳව අද පාර්ලිමේන්තුවේදී ආරක්ෂක රාජ්‍ය අමාත්‍ය චමල් රාජපක්ෂ හා විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස යන මහත්වරුන් අදහස් පළ කළා. අද දවසේ බොහොම කණගාටුදායක තත්ත්වයක් ගුවන් හමුදා Y12 ගුවන් යානයක් වීරවිල සිට පලාන දක්වා පියාසර කරන අවස්ථාවේ ගුවන් යාන අනතුරක් සිදු වෙලා රණවීරුවන් 4ක් ජීවිතක්ෂයට පත් වෙලා සිටිනවා. විපක්ෂයේ අපි සියලු දෙනාගෙත් ඒ වගේම සභාවේ සිටින සියලු දෙනාගෙත් තෝකේ සහ කනගාටුව මේ අවස්ථාවේ පුද කරන්න කැමතියි. අද Y12 යානාවක්
රත්මලාන ඉඳලා උදේ විරවිලට ගිහිල්ලා තියෙනවා. ඉන්පසුව කඳුකර ප්‍රදේශයට ගිහිල්ලා පහතින් ගමන් කිරීම නිසා අපතලේ ප්‍රදේශයේ කඳු වැටි එක හැපිලා තමයි මේ අනතුරු සිදු වෙලා තියෙනවා. ඒකේ වාර්තා වෙලා තියෙන තවදුරටත් පරීක්ෂණ කටයුතු කරගෙන යනවා. මෙතර සිද්ධෙන් ජීවිතක්ෂයට පත් වූ සැරයන් රංජිත් වසන්ත කුමාර තිස්සමහරාම රබර්වත්ත ප්‍රදේශයේ පදිංචි දෙදරුපියෙක්. ඔහු ගුවන් හමුදා බුද්ධ්‍යංශයේ සේවය කළා. දහසකුත් එකක් බලාපොරොත්තු සහිතව ඔහු ඉදිකල නව නිවසේ පදිංචුවේ පසුගිය 23 වනදායි. එමෙන්ම වීරවිල ගුවන් හමුදා කඳවුරේ ඔහු එක් වූ අවසන් රාජකාරියද මෙයයි. ලබන සඳුදා සිට වසන්ත කුමාර වෙනත් කඳවුරකට සේවය සඳහා යාමට සූදානම්ව සිටියදී මෙසේ ජීවිතය හැරගියේ. ගුවන්නතුරෙන් ජීවිතක්ෂයට පත් වූ ලහිරු දර්ශන හෙට්ටිආරච්චි මාතර තෙලිච්චවිල ප්‍රදේශයේ පදිංචිකරුවෙක්. දරුවන් 4 දෙනෙකුගෙන් යුත් පවුලේ බාලයා වන මොහු විවාහකයෙක්. පියාසර ලුතිනන් ලංකාපුර කුලතුංග 26 වන වියේ පසුවෙද්දී මෙම අනතුරට ලක්ුණේ. ඔහු ගම්පොළ වේගිරිය ප්‍රදේශයේ පදිංචිකරුවෙක්. දහසකුත් එකක් බලාපොරොත්තු ඇතිව ලබන මාර්තු 3 වනදා විවාහ වීමට සිහින දකිමින් සිටියදී කුලතුංග මෙසේ ජීවිතක්ෂයට පත් වුණා. ප්‍රතිත්‍රස්ත පළත අහෝසි කිරීමට රජය තීරණය කළා. ඒ සම්බන්ධයෙන් අමාත්‍ය දිනේෂ් ගුණවර්ධන මහතාගෙන ආ යෝජනාවට කැබිනට් අනුමැතිය හිමි වූ බව අමාත්‍ය බන්දුල ගුණවර්ධන මහතා කැබිනට් තීරණ දැනුම් දීමේ මාධ්‍ය හමුවේදී කියා සිටියා. ත්‍රස්තවාදී මැඩපැවැත්වීම වෙනුවට ත්‍රස්තවාදී සුරතල් කිරීමට අදාළ වෙන ලෙස සැකසුම් පනතක් ලෙස තමයි ප්‍රතිත්‍රස්ත පනතට විවේචන විචාර එල්ල වුණේ. රට තුල නිරෝගී ප්‍රජාතන්ත්‍රවාදී පැවැත්මට බාධාකාරී වන ඉතාම මර්ධනීය පියවර ඇතුළත් පනතක් සිවිල් සමාජයට ඉදිරිපත් කරන අතර කිසිදු ත්‍රස්තවාදයක් වළක්වන්නට නිදහසේ ක්‍රියා කරන්නට පොලිසියට හා ආරක්ෂක අංශවලට තියෙන ඉඩකඩ සම්පූර්ණයෙන් අවරණ පනතක් ලෙස තමයි නීති විශාරදයන් සහ රටට ආදරය කරන සියලු පාර්ශ්වයන් විසින් පෙන්වා දෙනු ලැබුවි. දැන් 78 තිබෙන ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත ඒ ආකාරයෙන්ම බල රහිතව තියෙන අතර මින් ඉදිරියට ප්‍රතිතක්ෂ පනත යනුවෙන් ත්‍රස්තවාදීන් හුරතල් කරන්නට අදාළ වෙන පනත සම්පූර්ණයෙන් අකුලගෙන තියෙනවා. ආරක්ෂක අංශවල හා ආණ්ඩුවේ මාධ්‍ය ප්‍රකාශකවරුන් පත්කිරීම පිළිබඳවද අමාත්‍යවරයා මෙහිදී කරුණු හෙළි කළා. පොලිස් මාධ්‍ය ප්‍රකාශක වශයෙන් ජාලිය සමරසේකර නැතිතුමා පත් කරලා තිබෙනවා. ඒ වගේම හමුදා මාධ්‍ය ප්‍රකාශක වශයෙන් බ්‍රිගේඩිය චන්දන වික්‍රමසිංහ මැතිතුමා පත් කරලා තියෙනවා. කැබිනට් ප්‍රකාශන නොවන දේශපාලන සහ වෙනත් ආණ්ඩුවේ කරුණු පිළිබඳ දැන ගැනීම සඳහා ලංකා ආණ්ඩුවේ මාධ්‍ය ප්‍රකාශකයන් ලෙස පත්කොට තිබෙනවා. කේලිය රඹුක්වැල්ල අමාත්‍යතුමත් මහින්ද අනන්ද අලුත්ගමගේ අමාත්‍යතුමත් කැබිනට් මණ්ඩලයේදී සාකච්ඡා නොවුන දේ පිළිබඳ සෑම සතියකම පහේ අනිකුත් ඇමතිවරු දෙදෙනෙන් කරුණු දැනගන්න පුළුවන්කම ලැබෙනවා. ධර්මු ලෙස පරිගැනීම් වලට ලක් වූ රාජ්‍ය නිලධාරීන් සහ රාජ්‍ය සංස්ථා විවස්ථාපිත මණ්ඩලවල අයට සිදු දේශපාලන පරිගැනීම් පිළිබඳ විභාග කොට බලා අවශ්‍ය සාධාරණ විනිශ්චයන් ලබා දීමට නිර්දේශ ඉදිරිපත් කිරීමට ශ්‍රේෂ්ඨාධිකරණයේ හිටපු විනිසුරු ජගත් බාලපැටි බැඳි මහතාගේ නායකත්වයෙන් සභාපතිත්වයෙන් දේශපාලන පරිගැනීමේ කමිටුවක් පත්කරන්නට මහින්ද රාජපක්ෂ අග්‍රාමාත්‍යතුමා කැබිනට් මණ්ඩලයට යෝජනාවක් ඉදිරිපත් කළා. කැබිනට් මණ්ඩලයේ සියලුම සමාජිකයන් ඒකමතිකව මේ යෝජනාව සම්මත කළා. පූර්ව ලමාවිය සංවර්ධන මධ්‍යස්ථාන පිළිබඳවද රජය දැඩි අවධානයක් යොමු කර තිබෙනවා. පෙර පාසල් අධ්‍යාපනය සම්බන්ධයෙන් ජාතික ප්‍රතිපත්තිය ක්‍රියාත්මක කිරීමට ඉදිරිපත් වූ යෝජනාවට අමාත්‍ය මණ්ඩල අනුමැතිය හිමි වූ බවයි අමාත්‍ය රමේෂ් පතිරණ මහතා මෙහිදී සඳහන් කළේ. ලංකාවේ පෙර පාසල් සඳහා වන ජාතික අධ්‍යාපන ප්‍රතිපත්තිය සකස් කිරීම පිළිබඳව කරුඩල සලහ පෙරම ඇමතුමා ඉදිරිපත් කරන ලද කැබිනට් යෝජනාවට ප්‍රතිපත්තිමය අනුමැතිය ලැබුණා. දැනට ජාතික තලයේදී පූර්ව ළමාවී අධ්‍යාපන මධ්‍යස්ථානවල අධ්‍යාපනය ලබන අපේ දරුවන් 580,000කට ආසන්න ප්‍රමාණයක් වෙනුවෙන් පහසුකම් විධිමත්ව සැලසෙන සහ පූර්ව ළමාවී සංවර්ධනය වෙනුවෙන් මේ රටේ පෙර පාසල්වල අධ්‍යාපනය ලබා දෙන ගුරු මහත්මීන් ඇතුළු ඒ පිරිස වෙනුවෙන් විධිමත් අධ්‍යාපන ක්‍රමවේදයක් සහ ඔවුන්ට පිළිගත් සහතික පත්‍ර පාඨමාලාවක් වෙනුවෙන් වගේම දරුවන්ගේ අධ්‍යාපන කටයුතු නිසියාකාරව ඔවුන්ගේ දැනුම කුසලතාවයන් වර්ධනය වන ආකාරයෙන් සිදු කරන පරිසරයක් තුළ සිදු කරන ආකාරයට අවශ්‍ය
පෙරපාසල් ප්‍රතිනිර්මාණය කිරීම වෙනුවෙන් එම යෝජනාවලිය ඉතාම සවිස්තරාත්මකව ඉදිරිපත් වෙලා තිබෙනවා. මේ රටේ ඒ පිළිබඳ උනන්දුවක් දක්වන සිළු දෙනාගේ අදහස් විධිමත් ලෙස ලබා ගැනීමෙන් පසුව එම යෝජනාවලිය ක්‍රියාත්මක කරන්නට කැබිනට් මණ්ඩලය තීන්දුව කරනු ලැබුවා. बगी प्रवाहन बस रथवल अधिक शब्देन्युत नला नाद किरीम संबंधव मोटर रथ प्रवाहन पनते सह चातिक परिसर पनते वगंती देडिव क्रियात्मक करन लेस अमात्ति महिंदमर वीर महता निलधारींट उपदिस लबातुना ए चातिक गमनाकमन कमिश्मे निलधारीं समग पवती सकच्चा वकती මෝටරත ප්‍රවාහන පනතේ සහ 1980 අංක 7 දරන ජාතික පරිසර පනතේ විධාන අනුව මගී ප්‍රවාහන බස් රථවල නලා නාද කිරීම සම්බන්ධ විධිවිධාන ක්‍රියාත්මක කිරීම සහ ඒවා නියාමනය පිළිබඳව අවධානය යොමු කරන්නයි අමාත්‍යවරයා නිලධාරීන්ට අවධාරණය කළා. දැනට දහවනේ වන මගී ප්‍රවාහන බස් රථවල නලා කිසිදු ප්‍රමිතියකින් තොරව භාවිත කෙරෙන බවට ප්‍රවාහන අමාත්‍යාංශ වෙත පැමිණිලි රැසක් ලැබී තිබෙනවා. බොහෝ රියදුරන් අදාළ නීති රීති උල්ලංඝනය කරමින් මගී ජනතාවට අතිශය පීඩාකාරී වන අයුරින් වාහන නලාහන නිකුත් කරන ආකාරයද දැකගත හැකි. මෙම තත්වය පාලනය කිරීම සඳහා සුදුසු වැඩපිළිවෙලක් යෝජනා කරන ලෙසද අමාත්‍ය මහින්ද අමරවීර මහතා ජාතික ගමනාගමන කොමිසමට උපදෙස් ලබා දුන්නා. ආකල්පමය වෙනසක් ඇති කිරීමට මුල් තැන දෙමින් අදාළ වැඩපිළිවෙල ක්‍රියාත්මක විය යුතු බවයි අමාත්‍යවරයා වැඩිදුරටත් සඳහන් කළේ. අපගේ ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය අවසන් වෙනවා. යලිත් හමුවෙමු රාත්‍රී 9:30ට. www.ipnnews.lk